සමන්මලි, ඇයි කියපන් උඹ මට මනාප නැත්තේ? අනේ කමල් අප්පු, මට පාඩුවේ ඉන්න දෙන්න. සුනිමල් අයියට මාව තීන්දුව කරලා අහවරයි. ඒකත් එහෙමද? හරි, මම බලා ගන්නම්. ඒ ගමේ ආරච්චිලගේ පුත්තරයා වුණු කමල් සහ ගමේ සාමාන්‍ය ගොවියෙකු වුණු සිරිසෝමගේ දියණිය වුණු සමන්මලී අතර සිද්ධ වෙච්ච සංවාදයක්. කමල් තමන්ගේ යාළුවොත් එක්ක එකතු වෙලා එක එක නොසන්ඩාල වැඩ කරමින් ජීවත් වුණු පුද්ගලයෙක්. තමන්ගේ හිත ගිය තරුණයන්ගේ පහස කැමැත්තෙන් හරි අකමැත්තෙන් හරි ලබා ගැනීම තමයි ඔහුගේ සිරිත. විසි හැවිරිදි සමන්මලීගේ පෙම්වතා වුණු සුනිමල්ට වයස අවුරුදු 23ක්. සුනිමල් තමන්ගේ පරම්පරාවෙන් පැවතගෙන ආපු කුඹුරු කෙටීම තමන්ගේ ජීවනෝපාය කරගත්තා. දවසක් සමන්මලී කඩ මණ්ඩියට ආවේ ගෙදරට අවශ්‍ය බඩු කීපයක් අරගෙන යන්නටයි. ආන් බලන්නකෝ කමල් අප්පු, සමන්මලියගේ තියෙන ලස්සන. කමල්ගේ මැර වැඩවලට සහාය වුණු ගුණපාල එහෙම කිව්වේ සමන්මලී දිහා ගිජු විදිහට බලාගෙන හිටිය කමල් දිහා බලන ගමන්. මං කියන්නම් ගුණයෝ, ඕකි දැන් බඩු ටික අරන් කැලෑමැන්ඩිය ගාව පාරෙන් තමයි ගෙදර යන්නේ. දෙමු හොඳ වැඩක්. සමන්මලී බලාපොරොත්තුවෙන් මේ දෙන්නා මාර්ගය අසල තිබුණු ලඳු කැලෑ මණ්ඩියට රිංගලා බලාගෙන හිටියා. උන්ගේ බලාපොරොත්තු මල් පල ගන්වමින් සමන්මලී ඉදිරියට ආවා. ඒ වුණාට ඔවුන්ගේ අවාසනාවට දුර ඈත තියාම සමන්මලී මේ දෙන්නව දැක්කා. ආපසු හැරුණු සමන්මලී නැවතත් කඩමණ්ඩිය දිහාට දුවගෙන ගියේ කමල්ගේ හිතේ වෛරය ඉතිරි කරමින්. කමල් අප්පු, අරකි දැක්ක නේද අපිව? වලා මේ මොකක් හරි පුරස්නයක් වෙයිද? ඔබ බය නැතුව ඉඳපන් ගුණයෝ. ප්‍රශ්න වෙනවද බම් මේ කමල්ට? කමල් ගුණයත් එක්ක කැලෑ මණ්ඩියෙන් පිටතට ආවේ සමන්මලීට හොඳ වැඩක් කරනවා කියලා හිතාගෙනයි. අනේ මට බෑ සුනිමල් අයියා. තනියම මගතුට ඒවත් යන්න විදිහක් නැහැ. අනේ අපි ඉක්මනට කසාද බඳිමු. නගා බය නවීන්ටකෝ. මං එන්නම් නගා යන හැමතැනම. මං රකින්නවා මගේ පුංචි මැණිකෙව. උණුසුම් හාදුවක් සමන්මලීගේ නලලත තියලා සුනිමල් තදින්ම හිතාගත්තේ සමන්මලීව කොහොම හරි ආරක්ෂා කරගන්නවා කියලයි. මේ විදිහට දින කීපයක් ගෙවිලා ගියා. නමුත් කමල් තමන්ගේ සහචරයන් කීප දෙනෙක් යොදවලා සමන්මලී යන එන තැන් පිළිබඳව සෙවිල්ලෙන් හිටියේ කොයි වෙලාවක හරි තම ගොදුර කරගන්නා බලාපොරොත්තුවෙන්. ඉර හඳට ඉඩ දීලා නික්මිලා යන්න තියෙන්නේ තවත් හෝරාවක වගේ කාලයක්. තමන්ගේ නිවස අවට සිටුවා තිබෙන එළවලු පැලවලට වතුර දාපු සමන්මලී ඉක්මන් ගමනින් සුනිමල්ගේ හේන බලා පිටත් උනේ සුනිමලුත් එක්ක වැවට ගිහින් දියනා ගැනීමේ අරමුණෙන්. සමන්මලී ගුරු පාර දිගේ ඉදිරියට පැමිණෙමින් සිටියා. ඇයගේ මූණට මුණ ගැසුනේ තමන්ගේ සහචරයන් 3 දෙනෙකුත් එක්ක ඉදිරියට එන කමල්වයි. පාරේ එක පැත්තකට වුණු සමන්මලී
බිම බලාගෙන ඉක්මන් ගමනින් එතනින් පිට වී ගියා. බලපංකෝ තැඹිලි ගෙඩිය වගේ බොල පින් පාට. ගුණයා Taman එක්ක ආපු සහචරයෙකුට ඇසක් ඉඟි කරමින් එහෙම කිව්වේ සමන්මලී දිහා කාමුක ඇහින් බලමින්. මං කියන්නම් ගුණයෝ, අපි අද කොහොම හරි මේකිව අල්ලගන්න ඕන. උඹ විගහට ගිහින් මයි කඩුව එන්න වර. මතක තියාගනින්. එකෙකුටවත් පේන්න බෑ. කමල්ගේ බහට ඔළුව වනපු ගුණයා ෂණිකවම පිටත් වෙලා ගියේ කුමකින් කුමක් සිද්ධ වේදැයි කල්පනා කරමින්. මේ අතර කලබලෙන් තමන්ගේ හේන දිහාට දුවගෙන එන සමන්මලී දැකපු සුනිමල් පෙරමගට ආවේ මොකක් හරි විපත්තියක් වෙලාද කියලා සැක හිතිලයි. මොකේ මය නගා මේ කලබලෙන් මොකක් හරි කරදරයක් වත්ද? අනේ අයියන්ඩි, මං එනකොට අර කමල් අප්පුයි උගේ අර වනචරිය තුන් දෙනයි මං දිහා කන්ට වාගේ බලන්න හිටියා. අනේ මට බයයි අයියන්ඩි. නගා බය නවීන්ටකෝ. නගාව රැක ගන්න මං ඉන්නවනේ. සුනිමල් තමන් කොයිතරම් ආදරය කළත් ආරච්චිලගේ පුත්‍රයාගෙන් තමන්ගේ පෙම්වතියට සිද්ධ වෙන කරදර සිතින් විඳ දරාගෙන හිටියේ රදලයන්ට විරුද්ධව ගත හැකි පියවරක් නොමැති නිසයි. සිද්ධ වෙච්ච දේ අමතක කරලා පෙම්බස් දොඩවමින් වැවට ඇවිල්ලා දිය නාගෙන නැවත නිවෙස් බලා යමින් සිටියත් ඔවුන් දෙදෙනා එසේ එකට ගමන් කරන අවසන් දිනය, අවසන් මාර්ගය, අවසන් හෝරාව බව දැනගෙන හිටියේ ඔවුන් දෙදෙනාගේ දෛවය පමණයි. මේ අතර කමලුයි ඔහුගේ සහචරයනුයි මග අසල තිබුණු කැලෑ රොදට රිංගගෙන හිටියේ කොහොම හරි සමන්මලීගේ ශරීරයේ පහස ලබා ගන්නා අරමුණෙන්. සුනිමල් අයියන්ඩි, කවද හරි මාව නැති වුණොත් අයියන්ඩි මොකෑ කරන්නේ? ඇයි මගේ මැනික එහෙම හැව්වේ? නිකං අයියන්ඩි, අගේ නොකර කියන්නකෝ. මාත් ජීවත් වෙන අන්තිම මොහොත මගේ මැනිකේ මාත් මැරෙනවා. එහෙම කියනවත් එක්කම සුනිමල්ගේ ඔළුවට දරුණු පොළු පාරක් වැදුනේ. සුනිමල් කපා හෙළු කෙහෙල් කඳක් වගේ බිම වට්ටවමින්. ඒත් එක්කම හෙලවෙන්නවත් කෑ ගහන්නවත් නොහැකි වන විදිහට සමන්මලිව අල්ලාගත් ගුණයා සහ අනිත් පුද්ගලයා ඇයව කැලේ තුලට අරගෙන ගියේ වියරුවෙන් සිනාසෙමින්. ඕකගේ කකුල් දෙක ගැට ගහලා අත් දෙකෙන් එල්ලපල්ලා ඕන් ඔය ගොරක ගහේ. කට බෙදපන් කෑ ගහන්න බැරි වෙන්න. මුගේ පියම්බිකාවට වෙන දේ මු ඇස් දෙකෙන්ම දකින්න ඕන. වක්කර අපි වතුර ටිකක් මුගේ මූණට. කමල් වියරු වැටි සිටියා. අත්පා කට බැඳ දමා තිබූ සමන්මලීගේ කුසට වැරෙන් පයින් පාරක් ගහපු කමල් අප්පු ඇය වීසිවි බිම පෙරලී යන ආකාරය දැකලා hina වුණා. ගුණයා වතුර ඉස්සට පස්සේ සිහිය ආපු සුනිමල්ට දැක ගන්නට ලැබුණේ අදහා ගන්නටවත් බැරි බිහිසුණු දර්ශනයක්. මොහොතකට පෙර පෙම්බස් දොඩමින් Taman එක්ක පැමිණි ඇය දවසක පිවිතුරු යුවතියක් ලෙස තමන්ගේ පතිනිය වීමට සිටි ඇය පාපතරයන් සිව් දෙනෙක් අතින් අමානුෂික ලෙස දූෂණය වන ආකාරය ඔහු ඇස් දෙකින් දකිමින් සිටියා. ඇයව බේරා ගන්නට අවශ්‍ය නමුත් තම පෙම්වතිය විඳිනා දුකත් තමාව ගැටගසා සිටීම නිසාත් ඔහුට හැකි වුණේ වෛරයෙන් කඳුළු සැලීම විතරයි. මේ විදිහට පාපතරයින් සිව් දෙනෙක් අතින්
කීප සැරයක් දූෂණය වුණු සමන්මලි අවසන් හුස්ම රැක ගන්නට සෑහෙන්න වෙර දැරුවා. නිර්වත්ව පණ අදින සමන්මලීට පයින් පාරක් ගහපු කමල් කඩුව අරගෙන සුනිමල්ගේ දිහාට හැරුණා. ආම් බලපම් පෙම්බරි උඹේ. බ කිව්වා නේද ඒකි මැරුණොත් තෝත් මැරෙනවා කියලා. ඵලයන් ඒකි ළඟට. සුනිමල්ගේ බැමි කපලා දානවත් එක්කම ඔහු කමල්ව පසෙකට තල්ලු කර දාලා සමන්මලි අසලට දුවගෙන ගිය නමුත් කමල්ගේ පා පහරත් සමග ඇයගේ අවසන් හුස්ම වාතලයට මුසු වී තිබුණා. වියරු හඬින් කෑ ගසමින් කමල් දෙස හැරුණු සුනිමල්ගේ කටින් පිට වුණේ පලි ගන්නවා. ඒ වචනය පමණයි. හිස කඳින් වෙන්වන විදිහට සුනිමල්ට එල්ල කළ පහරින් සුනිමල්ගේ කවන්දයත් සමන්මලීගේ නිසල දේහය මතට ඇදගෙන වැටුණා. ගොම්මන් කරුවලත් වැටිලා මොකෑ මේ කෙලී පරක්කු. සමන්මලීගේ අප්පච්චි සිරිසෝම එහෙම ඇහුවේ රාත්‍රී ආහාරය සකස් කරමින් හිටපු තමන්ගේ බිරිඳගෙන්. ඒක තමා ගොහින් බැලුවනං නාකද? මං බලලා එඤ්ඤං. සුනිමල් ළමයාත් එක්ක මුකුළු කොර කොර එනවා ඇති. තමන්ගේ විදුලි පන්දම අතට ගත්තු සිරිසෝම නිවසින් පිටත් වෙලා පාර දිගේ ඉදිරියට ගියා. පසළොස්වක පෝය ළඟ නිසා හඳ හොඳින් පායලා තිබුණා. තමන්ගේ ඉදිරියට 4 දෙනෙක් එනවා දැකපු සිරිසෝම ඕනකමින් බැලුවේ තමන්ගේ දියණියත් ඒ අතර ඉන්නවද කියලයි. අනේ මේ අපේ කමල් අප්පුනේ කොහේ හරි බෑරක් කිය ගමන්ද? ඔව් බෑරක් ගියා සිරිසෝම. අනිත් එක උඹට මොකටද මං කොහෙ ගියත් වැඩක් බලාගෙන පාඩුවේ ඉඳපන්. කමල්ගේ ගෝර නාඩුවත් එක්කම සිරිසෝම ඉදිරියට ගියේ කමල්ගේ තරම දන්නා නිසායි. වැව දිහාට ගිය සිරිසෝමගේ දැසට හසු වුණේ පාර මැද වැටිලා තිබුණු තමන්ගේ දුවගේ තුවාය සහ තෙත ඇඳුම් කීපයක්. වටපිට බලපු ඔහුට පෙනී ගියේ වනාන්තරයේ ළඟ පඳුරු තැලී පොඩි වී තිබෙන බවක්. තමන්ගේ දියණිය සහ සුනිමල් ගැන වැරදි වැටහීමක් ඇති කරගත්තු සිරිසෝම කැලේ ඇතුළට ඇතුළුනේ කෝපයෙන්. මලානික හඳ එළියත් කැලෑ සත්තුන්ගේ කෑ ගැසීමත් මැද ටික දුරක් ඉදිරියට ගිය සිරිසෝමගේ ඇසට ඇස ගැසුනේ අදහා ගන්නට බැරි බිහිසුණු දර්ශනයක්. තමන්ගේ ලෙයින් හැදී වැඩි ගමේම ලස්සනම යුවතිය වුණු තමන්ගේ දියණියගේ නිර්වත් මල සිරුරත් ඒ මත වැටී තිබුණු තාමත් උණු රුධිරේ වෑස්සෙන සුනිමල්ගේ හිස නැති මලකඳත් ඔහු දුටුවා. දුටු දර්ශනයෙන් අධික කම්පනයට පත්තුණු සිරිසෝම මර හඬ නගමින් පාර දිහාට දුවගෙන ආවා. ගුරු පාර මැද ඇද වැටුණු සිරිසෝම දැඩි කම්පනය නිසාම සිහිසුන් වුණා. තමන්ගේ ස්වාමියයි දියණියයි තාමත් නැති හින්දා සිරිසෝමගේ බිරිඳ තමන්ගේ පොඩි පුතයි ගම්මු කීප දෙනෙකුයි එක්ක වැව දිහාට ගියා. සීවරන්නේ යාඳුරුවනේ. ඈත ඉඳලම සිරිසෝම වැටිලා ඉන්නව දැකපු ඇය විලාප තියලා සිරිසෝම ඉන්න තැනට දුවගෙන ආවා. වතුර ස්වල්පයක් ඉහපු ගමන්
සිරිසෝමට සිහිය ආවත් කම්පන තත්වය නිසා කතා කරගන්නට බෑ. මොනවා හරි දෙයක් සිද්ධ වෙලා ඇති බවට ඉව වැටුණු ගම්මු කැලෑව පීරලා හොයාගත්තු එකම දේ අමානුෂික විදිහට ඝාතනය කරලා තිබුණු සුනිමල්ගෙයි සමන්මලීගෙයි මල සිරුරුයි. මුළු ගම්මානයම එකම මලගයක් වගේ. කාටවත් කරදරයක් නැති අහිංසකයෝ දෙන්නෙක් මරා දාපු එක ගැන ගම්මු දෙයියන්ට කියපු වාර අනන්තයි. හූල්ලපු වාර අනන්තයි. ඝාතකයෝ ගැන කිසිම තොරතුරක් හොයාගන්නට නෑ. සැක කරන්නත් කවුරුවත් නෑ. කමලුයි කමල්ගේ සහචරයනුයි මල ගෙවල් වල වෙහෙස මහන්සි වෙලා වැඩ කරා. අවාසනාවට සිරිසෝමගේ හදිසි කම්පන තත්ත්වය නිසා ඔහුට කිසිවක් මතක නෑ. සිරිසෝම මානසික උන්මත්තකයෙක් වී හමාරයි. නමුත් හැමෝටම රහසෙන් වියරු වැටුණු ගුප්ත බලවේග දෙකක් ගමේ සැරිසරන්නට පටන්ගෙන තිබුණා. මේ විදිහට දවස් 21ක් විතර ගෙවිලා ගියා. ගමේ ජීවත් වෙන රත්නසිරි කියන්නේ වෘත්තියෙන් වඩු කාර්මිකයෙක්. දවසේ වැඩ ඉවර කරලා ගොම්මන් කළුවර වැටීගෙන එති වැව අතර තියෙන ගුරුපාරෙන් ඔහු තමන්ගේ නිවස බලා එමින් සිටියා. වැව පහු කරලා මූකලාන පහු කරනවත් එක්කම ඔහුගේ ගතේ දැවටිලා ගියේ ඇඟ හිරි ගඩු පෙපෙන සීතල සුළං වැල්ලක්. ඒත් එක්කම වනාන්තරයේ දිහයින් කාන්තාවක් විලාප දෙන හඬක් සහ පිරිමියෙක් උදව් ඉල්ලලා කෑ ගහන හඬක් ඇසුණා. ගමේ කාට හරි කරදරයක් කියලා හිතපු රත්නසිරි කඩිමුඩියේ හඬ එන දිහාට ඇවිදගෙන ගියා. නමුත් මීට කාලෙකට කලින් සමන්මලී සුනිමලුයි ඝාතනය කර තිබුණු තැන බවට ඔහුට මොහොතකට අමතක වෙලා තිබුණා. රත්නසිරි වනාන්තරයේ ඇතුළට ඇවිදගෙන ගියා. රැහැයන්ගේ සද්දේ ඈතින් ඇහෙන නරියෙකුගේ හූහඬකුත් නිසා ඔහුගේ හිතට යම් චකිතයක් දැනුණා. පුදුමයක්. වනාන්තරයේ දිහයින් ඇහුණු ඒ සද්දේ දැන් ඇහෙන්නේ නැහැ. එකපාරම ළඟ පාතින් දැනුණු දැඩි කුණු ගඳ ඉවසා ගන්නට බැරුව ආපහු ඔහු පාර දිහාට ගමන් කළා. පාරට ආපු රත්නසිරිට දැක ගන්නට ලැබුණේ වැව දිහයින් තමන් වෙත මීදුම් වලාවක් වගේ ඇවිදගෙන එන සුනිමලුයි සමන්මලී. ඉහින් කනින් දාඩිය පීරෙද්දී රත්නසිරිට දුවා ගන්නට පුළුවන් වුණේ කෙටි දුරයි. ප්‍රතිවිරුද්ධ දිහායිනුත් ඔහු දුටුවේ ඔහු දිහාට ඇවිදගෙන එන සුනිමලුයි සමන්මලී. කකුල් අප්‍රාණිකව ඇද වැටුණු රත්නසිරි නැවතත් යථා තත්ත්වයටපත් උනේ මහා තොවිලයක් කිරීමෙන් අනතුරුවයි. ඒක නෙවෙයි කමල් ලප්පු. ඇත්තද දන්නේ නැහැ. අරුන් දෙන්න වැව ළඟ ගුරු පාරේ හොල්මන් කරනවා කියන්නේ. දැන් ගම්මු 3-4 දෙනෙක්ම දැකලා තිනවා. ගුණයා කඩපිලේදී කමල්ගෙන් ඇහුවේ හිතේ තිබුණු බයෙන් තමයි. ඔබට අන්තකයි පුදු ගුණයෝ. හොල්මන් කියලා දෙයක් නෑ බං. ඉන්නවනම් මාව හොයාගෙන එන්න එපා. ඕකුන්ගේ බොරු මනස්ගාත. මේ ඒක නෙමෙයි. තව ටික දොහකින් මං එහා ගමේ විදානෙගේ දුව සුසිලා කර ගන්නවා. එදාට මට හොඳ දඩවස් ටිකක් ඕනේ. සුනිලටයි උක්කුවටයි කියලා තියපන්. තමන්ගේ අතේ තිබුණු රාකෝප්පේ හිස් කරමින් කමල් සිහි කළේ මහ පොළව නුහුලන අපරාධයට හවුල් වුණු අනික් පාපතරය දෙන්න ගැන.
ගුණයාගේ උපදෙස් උඩ විවාහ දිනයට පෙර දින රාත්‍රියේ සුනිල් සහ උක්කුවා කැලෑවට වැදුනේ හොඳ දඩයමක් කරගන්නා බලාපොරොත්තුවෙන්. මැදියම් රාත්‍රිය වනතුරුත් කැලෑව ඇතුලේ කරක් ගහපු ඔවුන්ට දඩයමක් හොයාගන්නට බැරි වුණා. අපේ කරුමේ උක්කුවෝ බලපං එකෙක් නෑනේ. කොහේ හරි එකෙක් එලා ගන්න වෙයි. නැත්නම් කමල් අප්පු අපේ ඔළුව කයි. ඒත් එක්කම කැලේ දෙවනත් කරගෙන විශාල ගෝණෙක් ඔවුන්ව පසු කර දිව්වා. ඒ ඔවුන්ගේ කේන්තියේ සීමාව පන්නමින්. ඒ සුනිලා තුවක්කුව ගනින්. මගුලට හොඳටම ඇති. උක්කුවත් එක්ක එකතු වුණු සුනිල් ගෝණගේ පිටිපස්සෙන් හඹාගෙන ගියා. විනාඩි 10ක් විතර දුවගෙන ගිය ගෝණා එක තැනක එක පාරම නතර වුණා. ඒත් එක්කම කුණු ගඳක් එක්ක දැඩි මීදුම් වලාවක් ඔවුන් වටේ එතිලා ගියා. සුනිලෝ බලපන් මේ අර අරුන් දෙන්නව මරපු තැන නේද? මොකද්ද මේ වෙන්නේ? උක්කුවා හොඳටම බය වෙලා. බය වෙන්න එපා බොල. එන එකෙක් එන්නේ නැත. පතුරන් තුවක්කුව තියෙන්නේ. කුඩු කරලා දානවා. එහෙම කිව්වත් සුනිල්ගේ සිතේ යම්කිසි බයක් ඇවිලෙමින් තිබුණා. ඒත් එක්කම වියරු සිනාහඬකින් වනාන්තරය පිරීලා ගියා. එතකොටම සමන් මලීගේ බිහිසුණු විදිහට බෙල්ලේ කැපුම් පාරක් සහිත සුනිමල්ගේ ඡායාවන් මහා ගස් ගොන්නට ඉහළින් මතුවලා ඔවුන්ගේ ඉදිරියේ පෙනී සිටියා. උඹලට අපිව මතක ඇති නේද? අමතක වෙන්න විදිහක් නෑනේ. සුනිමල්ගේ ආත්මය කතා කළා. මෙරුණා නම් තොලෙන්චි වෙලා ඵලයන් බොල. තොලෙන්චි වෙලාම් ඵලයන්. තද බල විදිහට බය වෙලා හිටපු සුනිල් වෙඩිපාර කීපයක් සුනිමල්ගේ ආත්මය දිහාට එල්ල කළා. එහෙම යන්නේ නෑ බොල. අහිංසක අපිට කරපු අපරාධෙට තොපි ඔක්කොම අරන් යනවා. පලි ගන්නවා තොපි ඔක්කොගෙම. සමන් මලීගේ ආත්මය උක්කුවාගේ බෙල්ලෙන් අල්ලගෙන ඒ විදිහට කෑ ගැහුවා. ඇගේ කටින් බේරෙන දුර්ගන්ධයක් සහිත රුධිරයත් එක්ක එළියට එන පණුවන්ගෙන් උක්කුවාගේ මූණ නෑවී ගියා. වියරු වැටී සිටි සුනිල් අසල තිබුණු පොල්ලක් අරගෙන සුනිමල්ට දමා ගහන්නට අත ඉස්සුවා විතරයි. ඊට කලින් ඉදිරියට ආපු සුනිමල්ගේ ආත්මය සුනිල්ගේ අත උරහිසෙන්ම ගලවලා වීසි කරලා දැම්මේ වියරු විදියට ගොරවමින්. අනේ මට යන්න දීපල්ලා. මං හිතලා වැරද්දක් කොලේ නෑ. උක්කුවා අඬ අඬා අය දින්නට වුණා. උඹට මම මගේ ජීවිතේ ඉල්ලලා වැඳ වැටෙනකොට ඒව ඇහුන්නේ වන්දි ගෙවපන්. එහෙම කියපු සමන්මලී තමන්ගේ දිග නියපොත වලින් උක්කුවාගේ පපුව පළලා හදවත එළියට ඇද දාලා තමන්ගේ පලි ගැනීම ආරම්භ කළා. කෝබංගුනේ අරුන් දෙන්න මොන ගොබ්බෑම කරින් කළද? අම්මපා බලපන් දැන් කොච්චර පරක්කුද? ඇහැකෝ මසක් මාංශයක් නැතුව කෑම වේලක් දෙන්න පුළුවන්ද? කමල්ට කේන්ති ගිහින් මාන් ඩිංගිත්තක් බලන්නම් කමල් අප්පු. කැලේම තියාන මස් කරනවද දන්නේ නෑනේ. හා විගහට බලපන් සුණංගු නොවි. කමල්ගේ විදානෙන් තවත් ගැමියු දෙන්නෙකුත් එක්ක ගුණයා කැලෑවට රිංගුවේ හිතේ ඇතිවුණු කේන්තියත් එක්කමයි. පැයක් විතර හොයලා ඔවුන්ට හොයාගන්නට පුළුවන් වුණේ හඳුනා ගන්නට බැරි ලෙස විරූපි වී ගිය සුනිල්ගේ හා උක්කුවාගේ මල සිරුරු දෙකයි.
ගම් වැසියන් දැනුවත් කළාට පස්සේ සුනිලුයි උක්කුවගේ මල සිරුරු බූම දාන කෙරුණා. මේ මරණවලට හැමෝගෙම නිගමනය වුණේ වල් ඌරෙක් හරි අලියෙක් හරි පහර දීමකින් මේ මරණ සිද්ධ වෙච්ච බවයි. මේ විදිහට කාලය ගෙවිලා ගියා. කිසිම හැලහොල්මනක් නැතුව ගමේ තත්වය යහපත් අතට හැරුණා. ඒත් වැවළඟ ගුරුපාරෙන් කිසිම කෙනෙක් හවස 6න් පසු යන්නට බය වුණා. මොකෝ සුසිලා මූණ නාලු කරගෙන කමල් එහෙම ඇහුවේ බලාගත් අත බලාගෙන සිටින තමන්ගේ බිරිඳකින්. මට මේ ළඟකදී ඉඳලා අමෝතු හීනයක් පේනවා කමල්. ලස්සන ගෑනු ළමේ කවුරු හරි මිනිස්සු 4 දෙනෙක් එක්ක දූෂණය කරලා මරලා දානවා. තව මිනිහෙක් ගහක ගැට ගහලා තියෙනවා. ඒ කෙල්ල හැම වෙලේම මගෙන් උදව් ඉල්ලනවා හීනෙන්. මේක අහපු ගමන් කමල්ගේ දෙලෝ රත් වුණා. තමන්ගේ මතකය ආපහු ආවර්ජනය වුණා. ගම්මු කියන විදිහට සමන්මලීගේ සුනිමල්ගේ අවතාර ගැන මතක් වුණා. මේකට මොකක්ම හරි පිළියමක් කරන්න ඕනේ කියලා ඔහු තරයේම හිතාගත්තා. මොකෝ කමල් බය වෙලා වගේ? සුසිලාගේ කටහඬින් කමල්ගේ දැහැන බිඳුණා. නෑ මේ මටත් ඔය එක එක මල විකාර පේනවා. බලවුවට ආරස්සාවක් දාන්න කියලා මම මේ කල්පනා කළේ. ඒකනම් හොඳ අදහසක් කමල්. දැන් බඩටත් මාස 4ක්නේ. කමල් පහුවදාම ගුණයත් එක්ක ඒ පළාතේ නම ගිය ගුරුනාන්සේ කෙනෙක් හම්බ වෙන්න ගියා. Tamanට ඇති වෙලා තියෙන ප්‍රශ්නේ කියපුවට පස්සේ ගුරුනාන්සේ අඳුනෙන් ඒ ගැන හොයා බැලුවා. මහත්තයෝ ලොකු වැරද්දක් කරලා නේව. දැන් ඒ ආත්ම දෙක පලිගන්ට බලන් ඉන්නවා. දෙන්නෙක්ව දැනටමත් කම්මුතු කරලා. ඒක ආපු දෙන්නට තරු පෙනුණා. සුනිල්ගේ උක්කුවගේ මරණ සතෙක් පහර දීලා සිද්ධ වුණු දෙයක් නොවෙච්ච බව ඔවුන්ට තේරුම් ගියා. ඉතින් ගුරුනාන්සේ අපි දැන් මේකට මොකද්ද කරන්න ඕන? වලව්වට ආරස්සාවයි ඔය මහත්තයලටත් ආරස්සාවකුයි දාලා ආත්ම දෙක හිර කරලා මුහුදට දාන්න ඕනේ. ඉක්මන් වෙන තරමට තමා හොඳ. ලබන කෙම්මුර දවසට ලෑස්ති කොම්මු. ඊට කලියෙන් මහත්තෙලා මේ බඩු ටික ලෑස්ති කරලා තියනවා නම් තමා හොඳ. ගුරුනාන්සේ ලබා දීපු බඩු තුඬුවත් අරගෙන කමලුයි ගුණයයි ආපහු ගමට ආවා. කලින් වගේ අන කිරීම් වලින් තොරව කමලුත් බඩු හොයන්ට ගුණයත් එක්කම මහන්සි වුණා. ගුණයෝ නෙළුම් මල් 7ක් ඕනෙලු. රෑවෙන්ට කලින් ගොහින් කඩන් වරෙන්. මං දුම්මල ටිකක් හොයාගෙන එන්නම්. කමල්ගේ වචනයට කවදත් කීකරු ගුණයා වැව වෙත පිටත් වුණා. අවාසනාවට නෙළුම් මල් පිපිලා තිබුණේ වැව මැද හරියට වෙන්නටයි. ළඟම තිබුණු ඔරුවකට නැගුණු ගුණයා වැව මැදට ඔරුව හැසිරෙව්වා. නෙළුම් මල් පිපිලා තිබුණත් ඔහුට දැනුනේ ඉවසා ගන්න බැරි කුණු ගඳක්. වටපිට බලපු ගුණයා දැක්කේ වතුරේ උඩ පාවෙන මිනිස් හිසක්. වැඩි වෙලා නොගොස් ඒ හිස අඳුනා ගන්නට ගුණයට පුළුවන් වුණා. ඔව්, ඒ සුනිමල්ගේ ඔළුව. එකපාරම ගුණයා දිහා හැරිලා වියකරු විදිහට hina වුණා. ඒත් එක්කම මීදුම් වලාවකින් වැව් තලෙම වැහිලා ගියා. ඒ අතරින් පාවීගෙන ආවේ සමන්මලී.
ඉති පිසෝ බගවා ඉති පිසෝ ඉති පසපස ගුණපාලට කියා ගන්න පුළුවන් වුණේ එච්චරයි. උක්වාගේ විදිහටම සමන්මලී ගුණපාලගේ හදවත ගලවලා වැව් ජලයේ ගිල්වලා දැන්නේ වැව් දිය රතු පාටට හැරෙනකොට තමන්ට වද දීලා මරා දාපු තිරිසන්නු 3 දෙනෙකුගේ ජීවිත බිලිගත්තේ ඒ විදිහට. තොවිලි එදා හැන්දෑවට යෙදිලා තිබුණා. ගුරුන්නාන්සේ ආවත් ගුණය ආගියතක් නෑ. මේ පුවත දැනගත්ත ගුරුන්නාන්සේ වහාම අඳුන බලන්න ගත්තා. ටික වෙලාවක් ඒ දිහා බලා ඉඳලා ඌත් ඉවරයි කියලා ගුරුන්නාන්සේ සුසුමක් හෙළුවා. කාරි නෑ ගුරුන්නාන්සේ. ඕකුන් දෙන්නම ඉවරයක් කරා නම් හරි. කමල් හොඳටම බය වෙලා හිටියේ. බය නැතුව ඉන්නකෝ කමල් මහත්තයා. ඔයිට වඩා දරුණුන් එක්ක මං හැප්පිලා තියෙනවා. හවස් වෙද්දී ගම්මු එකා දෙන්නා වලව්ව පැත්තට ආවා. ඒ තොවිලි බලාගන්න අරමුණෙන්. නමුත් ගුණයට අත්තුන ඉරණම පිළිබඳව දන්නේ ගුරුන්නාන්සේ කමලුයි විතරයි. ගොම්මන් කළුවර වැටෙනකොට තොවිලි ආරම්භ වුණා. දුම්මල ගහලා තමන්ගේ ගෝලයන්ගේ උදව්වත් එක්ක වලව්වේ ආරක්ෂාව සඳහා තීන්දු කැපීමක් සිද්ධ විය යුතු නිසා ඒ සඳහා වලව්වේ ඉදිරිපස දොරකඩ විශාල පුහුල් ගෙඩියක් තියලා ගුරුන්නාන්සේ මතුරන්නට ගත්තා. ඊට පස්සේ කඩුව අරගෙන පුහුල දෙපළු කළා. අවට හිටපු අයව පුදුම කරමින් කමල්ගේ කටේ කෙල හින්දවමින් ගුරුන්නාන්සේගේ නලල රැලි වැටමින් පුහුලෙන් රුධිරය ගලා ආවා. ඒත් එක්කම අහස දිහායින් කටහඬක් ඇහුණා. ඒක ඊටාම බියකරු කටහඬක්. පලයව්! ගම්මු ඔක්කොම වලව්වත්තෙන් පලයව්! දැන් මිනිස්සු හිටියා ඇති. ඒක ඇහුණු ගම්වැසියෝ දෙයියෝ බුදුන් සිහි කරමින් ඔළුව හැරුණු අත දුවගෙන ගියා. ඔය ඉන එකේ කාවනම් මගේ ඉස්සරහට. ගුරුන්නාන්සේ විධානයක් දෙනවා වගේ එහි විදියට කිව්වා. ඒත් එක්කම වලව් වත්තේ ගස් අඹරවමින් විශාල සුළඟක් සමගින් සුනිමල්ගේ සමන්මලීගේ ආත්මයන් ගුරුන්නාන්සේ ඉදිරියේ පෙනී සිටියා. මොනවද දෙයනේ මේ වෙන්නේ? හදාගන්නත් බෑ. ඇයි අපෙන් පලි ගන්නේ? සුසිල ඇහුවේ අඬ අඬා. අපිට ඕන ඔය තිරිසනාගෙන් පලිගන්ට බොල. අපිව විනාශ කරපු කමල් කියන තොගෙන් මිනිහගෙන් පලිගන්ට. ඒවා කොහේද මං ඉන්නකම්? මං මේ ගම්භාර මුත්තගේ අනින් කියන්නේ. වරෙව් මේ බෝතලේට වර. එහෙම කියලා ගුරුන්නාන්සේ මහා හඬින් මතුරන්ට වුණා. ගුරුන්නාන්සේට පිටිපස්සෙන් ගැබ්බර සුසිලයි කමලුයි බිම වාඩි වෙලා හිටියා. ගුරුන්නාන්සේගේ මැතිරීමත් එක්ක සමන්මලීගේ ආත්මය වියරු හඬක් නගමින් අතුරුදහන් වුණා. ගුරුන්නාන්සේ හිතුවේ සමන්මලී බෝතලේට ඇදිලා ආවා කියලයි. ඒත් සුනිමල් hina වෙවි තාමත් බලාගෙන සිටියා. බුදුම ආතරපන්. ගත වී ගියේ නිමේෂයයි. සමන්මලී සුසිලාගේ ඇඟට රිංගාගෙන කමල්ගේ බෙල්ල මිරිකමින් සිටියා. එය වළක්වන්නට ගුරුන්නාන්සේ මැතිරීම නැවැත්තුවා විතරයි. අධික කේන්තියකින් හිටපු සුනිමල් ගුරුන්නාන්සේගේ හිස කඳින් වෙන් කර දමමින් කමල් ළඟට ආවා.
කමල් තොට අමතක නැතුව ඇති නේද අපිව? තෝ අපිට වද දුන්නු හැටි මතකද? මේ බලපන් මගේ බෙල්ල. සුනිමල්ගේ ආත්මය කමල් ළඟට ඇවිල්ලා ගෙල ප්‍රදේශයේ තිබුණු කැපුම් තුවාලය ඈත් කළා. ඒත් එක්කම එයින් කුණු ලේ දහරක් කමල්ගේ මූණටම කඩා වැටුණා. අනේ මට යන්න දීපල්ලා. මට යන්න දීපල්ලා සමාවෙල්ල මට. කමල් හොඳටම බය වෙලා හිටියේ. ඒත් එක්කම සුසිලගේ ඇඟට ආරූඪ වෙලා හිටිය සමන්මලීගෙන් කමල්ට ලැබුණේ දරුණු පයින් පාරක්. ඒත් එක්කම කමල් වීසි වෙලා ගිහින් වැටුනේ ගුරුන්නාන්සේගේ කවන්දය උඩටයි. අසල තිබුණු කඩුව ගත්ත සුනිමල් හිස් මුදුනේ ඉඳලම කමල්ව දෙපළු කරලා දැම්මා. ගැබ්බර සමන්මලීගේ ශරීරයට ආරූඪ වෙලා හිටපු සමන්මලී හෙමින් සීරුවේ නිදන කාමරයට ගිහිල්ලා ඇඳේ ඇලවෙලා ඒ ශරීරයෙන් ඉවතට ගියා. ඊට පස්සේ සුනිමලුයි සමන්මලී ආවේ බයෙන් බිරාන්තව වලව්වේ මුල්ලකට වෙලා හිටපු ගුරුන්නාන්සේගේ ගෝලයා ළඟටයි. උඹ දැක්කනේ වෙච්ච දේ. අර ගෑනිට 100 එනකන් තෝ යනවා හැම නෙවෙයි. යන ගමන් කියාගෙන ඵලයන් ගම්මුන්ට ආයේ අපි පේන්නේ නෑ කියලා. අපේ පොලි ගැනීම සම්පූර්ණයි. සමන්මලී එහෙමනම් අපි යන්. සුනිමල්ගේ අතේ පැටළුණු සමන්මලී ඉහළ අහසේ නොපෙනී ගියා. තමන්ගේ ආදරය බලාපොරොත්තු විනාශ කරපු මිනිස් රූප ලැබූ තිරිසනුන්ගේ ජීවිත විනාශ කර දමන්නට ඔවුන්ට හැකි වුණා. සමන්මලි, ඔයා මගෙන් ඇහුව නේද හදිසියෙවත් ඔයා මැරුණොත් මම මොකද කරන්න කියලා? මාත් මැරිලා මේ විදිහට ඔයත් එක්ක යන්න එනවා. මගේ ආදරේ ඒ තරමටම බලවත් මැනිකේ.